දවසක් ඔන්න ඉතින් අද අපි බලමු නියම පාතමට ගෙදරදී කොහොමද මිල්ක් මේඩ් වලින් කිරි ටොපි හදන්නේ කියලා. අද මම අරන් තියෙන සීනි ග්‍රෑම් 250කුයි පොඩි මිල්ක් මේඩ් ටින් එකකුයි. ඔයගොල්ලෝ මුලින්ම ලිපේ පෑන් එක තියලා සීනි ටික දාගෙන ඊට පස්සේ මිල්ක් මේඩ් ටිකක් දාගෙන ටින් එකේ ඉතුරු වෙන මිල්ක් මේඩ් ටිකට වතුර ස්වල්පයක් දාලා දිය කරගෙන අපේ පෑන් එකට දාගන්න ඕනේ. ඊට පස්සේ අපේ මිල්ක් මේඩ් ටිකයි සීනි ටිකයි හොඳට කලවම් කරගන්න ඕනේ. කිරි ටොපි හදද්දී නම් ඔයගොල්ලෝ මතක ඇතුව දිගටම හොඳින් හැදිලා ගන්න නම් ඕනේ. ඒ වගේම ලිපේ ගින්දර මධ්‍යම උෂ්ණත්වයෙන් තියාගන්න ඕනේ ඔයගොල්ලෝ. දිගටම ඔයගොල්ලෝ කිරි ටොපි ටික හරි පදමට එනකම් හැදිලා ගන්න ඕනේ. නැත්නම් අපේ කිරි ටොපියේ අඩිය අල්ලන්න බලයි. මේ විදිහට ඔයගොල්ලෝ කරදමුගු කල් කීපයක් උඩු කරලා එකතු කරගන්න. එතකොට අපේ කිරි ටොපියේ රස වගේම සුවඳත් වැඩි කරගන්න අපිට පුළුවන්. මේ විදිහට ඔයගොල්ලෝ අපේ කිරි ටොපි එකට බටර් මේස් හැඳි දෙකක් විතර එකතු කරගන්න. ඒ වගේම ඔයගොල්ලෝ අපේ කිරි ටොපි එක තවත් රසවත් කරගන්න ගෙදර තියෙනවා නම් කජු කැපිලි කීපයකුත් කපාගෙන එකතු කරගන්න. අද මම අපේ කිරි ටොපි එකට වැල්ලතේ හැන්දකුත් එකතු කරගත්තා. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට අපේ කිරි ටොපි මිශ්‍රණය දිගටම හැදිකාගෙන යනකොට කිරි ටොපි මිශ්‍රණය ඇදෙන ස්වභාවය අඩු වෙලා අපේ පෑන් එක වටේ කිරි ටොපි මිශ්‍රණය සුදු පාට වීගෙන එනකොට ඔයගොල්ලන්ට පුළුවන් කිරි ටොපි මිශ්‍රණය ලිපෙන් බාගන්න. පදමට එනකොට අපේ කිරි ටොපි මිශ්‍රණයෙන් හොඳ සුවඳකුත් එනවා. ඒ වගේම ඔයගොල්ලන්ට දකින්න පුළුවන් අපේ කිරි ටොපි මිශ්‍රණය ගානට පදමට එනකොට පෑන් එක එකට එකතු වෙනවා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් කලින් බටර් ගාලා සකසාගත්තු තැටියකට අපේ කිරි ටොපි මිශ්‍රණය දාගෙන බටර් තවරපු ස්පැචුල එකක් ආධාරයෙන් ඔයගොල්ලෝ කිරි ටොපි මිශ්‍රණය හොඳින් තුනී කරගන්න. ඒ වගේම බටර් තවරාගත්තු පිහියකින් මද රස්නයෙන් ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට කිරි ටොපි ටික කපා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි රසම රස කිරි ටොපි ටික හදාගෙන ඉවරයි. දැන් පුළුවන් අපිට පිළිගන්නවන්න. ඉතින් ඔයගොල්ලොත් මේ රෙසිපි එක ගෙදරදී try කරලා බලන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම මතක ඇතුව මේ වීඩියෝ එක යාළුවොත් එක්ක share කරගන්න, like එකක් දාන්න, පොඩ comment එකක් දාන්න. අදට මම ඔයගොල්ලන්ගෙන් සමුගන්න තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. Take care. Bye.